ආයුබෝවන් සුබ දවසක්. ඔයාලා හැමෝම ගොඩක් සාදරයෙන් ආදරයෙන් පිළිගන්නවා Genius GC YouTube channel එකට. ඒ වුණා අද මෙන්න කතා කරන්නේ මෙන්න මේ වගේ තැන කතා voice එක මෙන්න මේ විදිහට ලස්සනට කොහොමද edit කරගන්නේ කියලා. ඉතින් දැන් channel subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරන්න. පළ රතු පාට subscribe කරලා බටන් එකක් තියෙනවා. ඒ click කරලා notification bell එකත් click කරලා ඔලව ගන්න. සරල like එකක් දාන්න. comment එකක් කරමු. සහ video share කරන්න. එන අපි යමු video එකට. අදන ඔබ කතා කරන්න මෙන්න මේ වගේ තන කෑතර තියෙන සවුන්් එක කොහොමද මෙන්න මේ වගේ ලස්සනට ප්‍රොෆෙෂනල් විදියට සහ ලස්සනට එඩිට් කරගන්න කියලා. ඉතින් මෙන්න මේක සදම යූස් කරන්න Adobe Audition කියන app එක. ඉතින් මේක Adobe ලගේ app එකක්. ඉතින් ඔයාලට පුළුවන් මෙන්න මේක pay කරලා මිලදී ගන්න. එහෙම නැත්නම් ඔයාලට පුළුවන් මම යූස් කරනවා වගේ කැරක්ටර් එකක් පාවිච්චි කරන්න. මුලින්ම Adobe Audition application එක open කරගන්න තියෙන්නේ. ඉතින් open කරගද්දි මෙන්න මේ වගේ interface එකක් තියෙනවා. ඉතින් මෙතන මම audio එකක් record කරලා තියෙනවා. කලින් ඔයාලට බලා ගන්න හම්බුනා මේ audio එක මෙතන තියෙනවා. සමහර මේ විදිහට file, edit, multi track, clip, effects, favorites, new windows සහ help කියලා options ටිකක් තියෙනවා. සහ මෙතන වගේ files ටික තියෙනවා. සහ favorites ටික මෙතනින් බලා ගන්න හම්බ වෙනවා. සහ effect tracks ටික වල මෙතන තියෙනවා. ඔයාලට කැමති effect එකක් මෙන්න මේ විදිහට add කරගන්න පුළුවන්. සහ media browser එක markers මොනවද add කරලා තියෙනවද ඒවා ටික මෙතනින් බලා ගන්න හම්බ වෙනවා. සහ ඔයාලට properties වලට යන්න පුළුවන්. මොන වගේ දේවල් කිහිපයක් ඔයාලට මෙතන බලා ගන්න හම්බ වෙනවා. මෙතන essential sounds ටික තියෙනවා. සහ මෙන්න මෙතනින් ඔයාලට බලා ගන්න හම්බ වෙනවා audio එකේ timeline එක. සහ මෙන්න මෙතන timeline එක බලා ගන්න හම්බ වෙනවා. සහ ඔයාලට මෙතන history එක බලා ගන්න පුළුවන්. වීඩියෝ කියලා ඔප්ෂන් එකකුත් බලා ගන්න හම්බ වෙනවා. හරිද ඊට පස්සේ මෙන්න මෙතන ඔයාලට බලන්න හම්බ වෙනවා රෙකෝඩින් ස්ටොප් කරන බටන් එක, ප්ලේ බටන් එක සහ පෝස් බටන් එක. සහ මෙතන රෙකෝඩ් කරන බටන් එක බලා ගන්න හම්බ වෙනවා. සහ මෙතන අනෙක් ටූල්ස් ටික බලා ගන්න පුළුවන් වෙනවා. ඉතින් සාමාන්‍යයෙන් දැන් මම කතා කරන්න මම කොහොමද මෙන්න මේ වගේ වීඩියෝ එකක් එඩිට් කරගන්නේ, ඔඩියෝ එඩිට් කරගන්නේ කියලා. ඉතින් ඔඩියෝ එඩිට් කරගන්න ඉස්සෙල්ලා මම කරන්නේ ඔඩියෝ රෙකෝඩ් කරගන්න කලින් තප්පර 5ක් 6ක් විතර මෙන්න මේ වගේ ස්පේස් එකක් තියෙන. ඒ කියන්නේ ඔඩියෝ රෙකෝඩ් කරගන්න කලින් මෙන්න මේ රෙකෝඩ් බටන් උඩ ක්ලික් කරලා මොකක් හරි කියන්න කලින් අපර 5ක පොඩ නිකන් ඉන්න. මොකද වටේ තියෙන සවුන්ඩ් එක ඇබ්සෝබ් කරගන්න. ඊට පස්සේ මොකක් හරි කියන දේ කියන්න මෙන්න මේ විදිහට. ඒ කියන දේ කියලා ඉවරලා තප්පර 2ක් විතර ගියාට පස්සේ මෙන්න මේ විදිහට ඒක ස්ටොප් කරන්න පුළුවන් වාට. හරි ඉතින් දැන් මුලින්ම මම කතා කරන්න යන්නේ කොහොමද සවුන්ඩ් එක අයින් කරගන්නේ කියලා. ඉතින් මෙන්න මේ විදිහට මම ඔයාලට පේනනම් ප්ලේ කරලා මගේ මුලින්ම තියෙන ක්ලිප් එක. අයබෝවන් ගොඩක් සාදරයෙන් ඔයගොල්ලෝ හැමෝම පිළිගන්නවා Genius GC YouTube channel එකට. ඉතින් ඕක තමයි මුලින්ම තියෙන ක්ලිප් එක. ඉතින් ඔන්න ඒ ක්ලිප් එක තමයි මම මෙන්න මේ විදිහට වෙනස් කරන්න යන්නේ. ඉතින් noise ටික අඩු කරන්න මම අර මොකට මුලින්ම කරන්නේ ඔයාලට කියන්න සින දේ කියන්න කලින් තප්පර 6ක් විතර පොඩක් ඉන්න කියලා. අන්නේ ඉඳපු ඩියුරේෂන් එක මෙන්න මේ විදිහට සිලෙක්ට් කරන්න. ඉඳපු කොටස මෙන්න මේ විදිහට සිලෙක්ට් කරගන්න. සිලෙක්ට් කරගත්තට පස්සේ ඔයාලට මෙන්න මෙතන යන්න පුළුවන් effects කියන එකට. effects කියන එකට ගිහිල්ලා noise reduction / restoration කියලා බලන්න හම්බ වෙනවා. අන්න ඒකට යන්න. ඒක ගිහිල්ලා capture noise print කියන එක ක්ලික් කරන්න. එහෙම නැත්නම් shift V ක්ලික් කරන්න පුළුවන්. ඉතින් capture noise print කියන එක ක්ලික් කරලා පස්සේ මෙන්න මෙයාගේ dialog box එකක් එනවා. මෙන්න මෙතනින් okay බටන් එක ක්ලික් කරන්න. හරි දැන් ඔයාලට මෙන්න මේ කොටස noise එක විදිහට ඒගොල්ලෝ detect කරගෙන තියෙන්නේ. ඊට පස්සේ ඔයාලා පුළුවන් වගේ whole audio එක මෙන්න මේ විදිහට double click කරලා select කරගන්න. එහෙම නැත්නම් control A click කරලා select කරගන්න පුළුවන්. ඊට පස්සේ effects වලට යන්න noise reduction / restoration වලට ගිහලා noise reduction process කියන එකට යන්න. එහෙම නැත්නම් control shift P කියන එක ක්ලික් කරන්න පුළුවන්. ඊට පස්සේ ඔයාලට මෙන්න මේ වගේ interface එකක් බලා ගන්න හම්බ වෙනවා. ඉතින් ඔයාලට පුළුවන් මෙන්න මෙතනින් noise එක අඩු කරන්න ඕන percentage එක මේ විදිහට add කරන්න පුළුවන්. ඉතින් මම මෙතන 100% දානවා. සහ කොච්චර සද්දකින් අඩු කරගන්න ඕනද කියලා දාන්න පුළුවන්. ඉතින් මට මේ විදිහට 4.1ක් අඩු කරන්න හොඳටම ඇති. ඉතින් දැන් බලමු මෙන්න මේ විදිහට පොඩක් play කරලා අයබෝවන් ගොඩක් සාදරයෙන් ඔයගොල්ලෝ හැමෝම පිළිගන්නවා Genius GC YouTube channel එකට. ඉතින් ඔයාලට පුළුවන් play කරන ගමන් මෙන්න මේ විදිහට sound එක අඩු වැඩි කරලා බලන්න මොකක්ද ගානටම fit වෙන්නේ කියලා. අයබෝවන් ගොඩක් සාදරයෙන් ඔයගොල්ලෝ හැමෝම පිළිගන්නවා Genius GC YouTube channel එකට. අර මට ඔන්න percentage එක හොඳටම ඇති. ඔන්න ගන්න හොඳටම ඇති. ඊට පස්සේ මම කරන්නේ මෙන්න මේ විදිහට ක්ලික් කරලා apply කරනවා. හරි apply කරාට පස්සේ මගේ දැන් noise reduction process එක හරි.
ඊට පස්සේ මම කරන්නේ මුළු ඔඩියෝ එකම සිලෙක්ට් කරලා ඔඩියෝ එකේ ඉෆෙක්ට්ස් අපෝඩ් ඇඩ් කරනවා. ඉතින් මම මෙන්න මේ විදිහට amplitude and compression කියන එකට ගිහිල්ලා මෙන්න මේ DES කියන එකට යනවා. ඉතින් මේක එන්නේ ඔයාගේ voice එකේ ශබ්දය සහ ශබ්දයේ තියෙන අනේ ශබ්ද දෙක වැඩි කරන එක. ඉතින් ඔයාලා පුළුවන් මෙන්න මේ විදිහට preset එකේ ඕන preset එකක් දාන්න. ඉතින් මෙතන තියෙනවා 4410-600 Hz ඩකින් කියලා එකක්. තව 4410-7000 Hz DES කියලා එකක් තියෙනවා. high voice DES කියලා එකක් තියෙනවා. high voice DES කියලා එකක් තියෙනවා. low voice DES කියලා එකක් තියෙනවා. low voice DES කියලා එකක් තියෙනවා. සහ reduce hi hat bleed කියලා එකක් බලා ගන්න පුළුවන්. මම මෙන්න මේ විදිහට high voice DES කියන එක දාන්න. ඒක තමයි මම දාන්නේ. සාදරය ඔයගොල්ලෝ හැමෝම පිළිගන්න. ඒක දැම්මම මට සාදරය ඔයගොල්ලෝ හැමෝම පිළිගන්න. ඒක දැම්මම මට මෙන්න මේ වගේ බලාගෙන හම්බෙනසයකට දැම්ම නැතුවම YouTube channel එක. එන්න මේ වගේ voice එක බලාගෙන හම්බ වෙනවා. ඒකට කැමති එකක් දාන්න. අයබෝල් ගොඩක් සාදරය ඔයගොල්ලෝ හැමෝම පිළිගන්නවා Genius GC YouTube channel එකට. අයබෝල් ගොඩක් සාදරය ඔයගොල්ලෝ හැමෝම පිළිගන්නවා Genius GC YouTube channel එකට. හරි ඊට පස්සේ මම ඔක්කොම select කරලා apply කරනවා. හරි apply කරාට පස්සේ මගේ ඔඩියෝ එක මෙන්න මේ වගේ දැන් බලා ගන්න පුළුවන්. දැන් අපි එක තව පොඩ්ඩක් ලස්සන කරමු. ඉතින් මෙන්න මේ විදිහට මම මෙන්න මේක ඔක්කොම එකපාර select කරගන්නවා. select කරගෙන effects වලට ගිහිල්ලා filter and EQ graphic equalizer 10 bands කියන එක click කරනවා. ඊට පස්සේ මම මෙන්න මේ විදිහට මෙන්න මෙතන වාට ඕන effect එකක් add කරගන්න පුළුවන්. ඉතින් auto effect එක මෙන්න මේ විදිහට add කරලා මෙන්න මේ විදිහට play කරලා බලන්න පුළුවන් මොන වගේද මේක තියෙන්නේ කියලා. ඉතින් මෙන්න මේ අයබෝල් ගොඩක් සාදරය ඔයගොල්ලෝ musical presence කියන දැන් මම මෙහෙම හැමෝම පිළිගන්නවා Genius GC දැන් මම මෙන්න මෙහෙම තියෙන්නේ YouTube channel. ඒ වාට මෙන්න මේ විදිහට අවශ්‍ය select කරගන්න පුළුවන්. ඉතින් මම මෙන්න මේ විදිහට දෙනවා vocal presence boost කියලා. සාදරය ඔයගොල්ලෝ හරි හොඳයි. ඊට පස්සේ මම මෙන්න මේ විදිහට ආය ඔක්කොම select කරලා effects වලට ගිහිල්ලා noise reduction restorations fill and EQ වලට ගිහිල්ලා parametric equalizer කියන එක click කරනවා. click කරාට පස්සේ ඔයාලට මෙන්න මේ වගේ බලන්න හම්බ වෙනවා. ඉතින් මෙතනින් ඔයාලට පුළුවන් මෙතනිනුත් ඔයාලට අවශ්‍ය preset එකක් add කරන්න. ඉතින් මෙතන B-face snare කියලා එකක් තියෙනවා. ඒක add කරන්න පුළුවන්. ඉතින් මේකේනොත් එන්නේ අර විදිහම sound එක අස්සන adjust වෙන එක. සාදරය ඔයගොල්ලෝ හැමෝම ඉතින් මෙන්න මේ විදිහට පිළිගන්නවා ඔයාලට බලා ගන්න හම්බ වෙනවා. Genius GC YouTube channel එකට. මෙන්න මේ විදිහට vocal enhance එක දාන්න. ඒක තමයි මට set වෙන්නේ. දැන් මෙන්න මේ විදිහට සාදරය ඔයගොල්ලෝ vocal enhance එක දාලා apply කරනවා. හරි ඊට පස්සේ ඔයාලට අවශ්‍ය විදිහට audio select හදාගත්තට පස්සේ අනවශ්‍ය කොටස් ටික ඔක්කොම කපා ගන්න තියෙනවා. ඉතින් මම මේ විදිහට කපා ගන්න medium එකට ඩන්න. මෙන්න මේ ටික මට ඩන්න මේ කපා ගන්න මෙන්න මේ විදිහට play අයබෝල් ගොඩක් සාදරය ඔයගොල්ලෝ හැමෝම පිළිගන්නවා Genius GC YouTube channel එකට. අයබෝල් හරිද ඔන්න ඔය විදිහට play කරගත්තා. ඊට පස්සේ අපි export කරන්න ඕනේ. export කරන්න ඕන පුළුවන් file වලට ගිහිල්ලා export ගිහලා file දෙන්න. උනාට පස්සේ ඔයාලට අවශ්‍ය location එකකට select කරන්න පුළුවන්. ඊට අවශ්‍ය format එකකට දාන්න පුළුවන්. ඉතින් මෙන්න මේ විදිහට මම අවශ්‍ය location එක select කරගන්න. downloads වලට දාන්නම්කෝ. මෙන්න මේ විදිහට format එක වඩා අවශ්‍ය format එක select කරගන්න පුළුවන්. මම mp3 audio දාන්න. සහ වඩා අවශ්‍ය ෆයිල් නේම් එකකුත් මෙතන මේ විදිහට දෙන්න පුළුවන්. දීලා මේක ඕකේ කරාට පස්සේ ඔයාලට මෙන්න මේ විදිහට එක්ස්පෝර්ට් කරා ගන්න පුළුවන්. සහ ඔයාලට මේක පාවිච්චි කරන්න සේව් කරගන්න ඕන මෙන්න මේ විදිහට save as වලට ගිහිල්ලා අවශ්‍ය තැනට ගිහිල්ලා මෙන්න මේ විදිහට අපි යන්කෝ downloads වලට මොනම ගිහිල්ලා location එක ඕන විදිහට දීලා format එක තියෙන විදිහට දෙන්න. ඊට පස්සේ ඔයාලට පුළුවන් මෙන්න මේක save කරගෙන මෙන්න මේ විදිහට හරි ඉතින් ඔන්නෝම තමයි මම ඔඩියෝ එක එඩිට් කරගන්න නිසා ඔඩියෝ එක එඩිට් කරන සිම්පලස්ට් වේ එක ගැන ඔයාලට එකද මම කතා කරේ. ඉතින් අදට ඔයගොල්ලෝ මොකද හිතන්නේ? ඒක න අනිවාර්යෙන් පල්ලා කමෙන්ට් සෙක්ෂන් එකේ ඇඩ් කරන්න. සමහරවිට ලයික් එකක් දාන්න, කමෙන්ට් එකක් අනිවාර්යෙන්ම ඇඩ් කරන්න. කලින් කිව්ව විදිහටම channel එක subscribe කරලා නැත්නම් කලින් කිව්ව විදිහට channel එක subscribe කරන්න. පළ රතු පාට subscribe කියලා බටන් එකක් තියෙනවා. ඒක ක්ලික් කරලා notification කියන බෙල් එක ක්ලික් කරලා ඔලව ගන්න. සමහරවිට ලයික් එකක් දාන්න, යාළුවන්ට බලන්න share කරන්න. එහෙනම් අපි පෙරෙන්ටි ඉක්මනට හම්බෙමු. ඔයගොල්ලෝ හැමෝටම සුබ දවසක්.